හදවත ස්පන්දනයේ නිරතුරු රැක ගන්න. ඇත්ත හොඳ නරක කොහොමද එය දැනගන්න. ගෙන අප මෙන්න මතු පරපුර වෙත දෙන්න. අවසර වියදුනේ බිඳුවක් පහදන්න. ලෝකයේ දිරන්නට අපේ ගොවිදීම සූදානම් කරවන මාතෘකාව වැටේ. වදන් වලක් ඔබ හමුවේ ගෙත්තම් කිරීමට දෙන්නමටත් මදකට අවසර. ප්‍රථමයෙන්ම මේ කියන කුෂිකර්මාන්තය කියන වචන කණ්ඩේ සරලවම අපිට නිර්වචනය කරන්න. ගොවිතර හෝ වැවිලි මගින් ආහාර නිපදවීම මෙන්න මේ කියන කුෂිකර්මාන්තය විදිහට අපි දකිනවා. කුෂිකර්මාන්තයේ විවිධ පැතිකඩයන් තියෙනවා. ඒයින් ප්‍රධානම පැතිකඩයක් විදිහට අපි දකින්න පුළුවන් ගෝලීය කුෂිකර්මාන්තය. ගෝලීය කුෂිකර්මාන්තය කියලා කියන්නේ ලෝකයේ තුල කුෂිකර්මාන්තයට ලැබිලා තියෙන තැන කොයි වගේද කියන එක. 2018 වර්ෂයේදී කුෂිකර්මාන්තය ගෝලීය දළදේශ නිෂ්පාදනයේ 104%ක්ම අත්පත් කරගෙන අවසානයි. ඒ වගේම නොඑක් සංවර්ධන දෙමින් පවතින රටවල් වල දළදේශීය නිෂ්පාදනයේ 25%ක්ම අත්පත් කරගෙන තින්නේ මෙන්න මේ කියන කුෂිකර්මාන්තය. අන්න එතනදී අපිට පැහැදිලිව පේන දෙයක් තියෙනවා. ඒ තමයි ශ්‍රී ලංකාව වගේ සංවර්ධන වෙමින් පවතින රටවල් වල දුප්පතුන්ගේ ගහණය වැඩි. ඉතින් දුප්පතුන්ගේ ආදායම වැඩි කිරීමට අපිට ගන්න පුළුවන් හොඳම ක්‍රියාමාර්ගයක් විදිහට කුෂිකර්මාන්තය සංවර්ධනය කිරීමට අපිට පෙන්눔 කරන්න පුළුවන්. කුෂිකර්මාන්තය සංවර්ධනය කිරීම සඳහා ලෝකයේත් එක්ක ගමන් කිරීම සඳහා ලෝකයේත් සමග යාවත් කාල ගෙවීම සඳහා ශ්‍රී ලංකාව වගේ මේ කුඩා රට ඇතුලේ තියෙන කෘෂිකර්මාන්තය සංවර්ධනය කිරීම උදෙසා අපිට භාවිත කරන්න පුළුවන් හොඳම ක්‍රියාමාර්ග විදිහට මම දකින්නේ නූතන තාක්ෂණය. නූතන තාක්ෂණය සහ අපගේ හෙළ සංස්කෘතිය අපේ ගොවිබිම බද්ධ කරොත් අන්න එතනදී අපිට හැකියාව ලැබෙනවා මෙන්න මේ කියන්නා වූ තොරතුරු තාක්ෂණය, ඒ වගේම ඩ්‍රෝන තාක්ෂණය, රොබෝවරුන්ගේ තාක්ෂණය වගේ නූතන තාක්ෂණය භාවිත කරලා ලෝකයේ ජයග්‍රහණය කරන්නට. නූතන තාක්ෂණ විවිධ පැතිකඩ තියෙනවා. ඉතින් ඒ පැතිකඩයන් එක්ක අපි විමසලා බලමු කොහොමද අපේ ගොවිබිම සූදානම් කරොත් ලෝකය ජය ගන්න කියලා. ප්‍රථමයෙන්ම තොරතුරු තාක්ෂණය. තොරතුරු තාක්ෂණය ගැන කතා කරොත් ගොවියන්ට කාලගුණය සම්බන්ධයෙන් ඉතාමත් ඉක්මනින් අනාවැකි ලබා ගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම ආපදාගෙන කල්තියම දැනගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම වෙළඳපොළ තුල වෙන තියෙන නිලගණන්, ඒ වගේම ඍතුමය වෙනස්, තමන්ගේ නිෂ්පාදනය වෙනුවෙන් දේශීය වෙළඳපොළ තුල තිබෙන ඉල්ලුම සහ නූතන වගා උපක්‍රම මෙන්න මේ කියන සියලුම දේවල් ටික තොරතුරු තාක්ෂණය ඔස්සේ ගොවියන්ට දැනගැනීමේ හැකියාව ලැබෙනවා. අන්න එතනදී විශාල කාර්යභාරයක් මේ කියන තොරතුරු තාක්ෂණය එක්ක සිදු වෙනවා. මීළඟට ඩ්‍රෝන තාක්ෂණය. මේ වෙනකොට ලෝකයේ ඇතුලේ බොහෝ කර්මාන්ත දෙසා බොහෝ ශේත්‍ර දෙසා මේ ඩ්‍රෝන තාක්ෂණය යොදා ගන්නවා. ඒකත් එක්කම ඔවුන්ගේ ශේත්‍රවල ගුණාත්මකභාවයේ වගේම කාර්යක්ෂමතාව වැඩි වෙලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් නේද මේ ඩ්‍රෝන තාක්ෂණය සහ අපේ මේ වගා බෙබ අපේ ගොවිබිම බද්ධ කරන්නට. එහෙම බද්ධ කළොත් අපිට විශාල ප්‍රයෝජන රාශියක් ලබා ගැනීමේ හැකියාව ලැබෙනවා. සාමාන්‍ය ගොවිබිමක් අක්කර 70ක් 80ක් වගේ විශාලයි නම් ඒ ගොවි මහත්තයාට මේ කෙළවරින් ඉඳලා එහා කෙළවරට ගිහිල්ලා ඒ ගොවිබිමට සතුරු ආක්‍රමණ වෙලා තියෙනවද නැත්නම් කෘමී අවුදුරු වෙලා තියෙනවද රෝගී රැඳලා තියෙනවද මේ සියලුම දේ අපිට නිරීක්ෂණය කරන්න වෙන්නේ සංචාරය කිරීමත් එක්ක. නමුත් ඔහුට ගෙදරින් ඉඳම මේ සියලු දේවල් නිරීක්ෂණය කරන්න පුළුවන් නම් අන්න එතනදී කාලය වගේම කාර්යක්ෂමතාව සිද්ධ වෙනවා. අන්න එතකොට මේ කියනව ඵලදායිතාව මේ ඩ්‍රෝන තාක්ෂණය තුලින් අපිට පෙන්වුම් කරනවා. අන්න එතනදී මේ ඩ්‍රෝන තාක්ෂණයේ ඇතුලේ ඩ්‍රෝන් වල සම්බන්ධ කරලා තිබෙන සංවේදක මගින් මේ කියන්නා වූ ගොවියන්ට හැකියාව ලැබෙනවා. මේ gedare ඉඳන්ම මේ කියන්නා වූ වගා බිම ඇතුලේ කෘමී උදුරක් තියෙනවද පොහොර අඩුයිද නැත්නම් වල් බිහි වෙලාද මේ සියලු දේ බලාගෙන හැකියාව ලැබෙනවා. ඒ වගේම gedare ඉඳන්ම ජලය යොදන්නටත් ඒ වගේම පොහොර යොදන්නටත් මේ කියන්නා වූ ඩ්‍රෝන තාක්ෂණයේ ඇසුරු කිරීමත් එක්කම හැකියාව ලැබෙනවා. අන්න එතනදී ලෝකේ ජයග්‍රහණය කරන්නට අපේ වගා බිම සූදානම් කිරීමේ මාවතේදී එක් අදියරක් විදිහට මේ ඩ්‍රෝන තාක්ෂණය අපේ වගා බිමට බද්ධ කර හැකියාව ලැබෙනවා. මීළඟට රොබෝ තාක්ෂණය. රොබෝ තාක්ෂණය මේ වෙනකොට ලෝකයේ ඇතුලේ ගොඩක් දේවල් සඳහා භාවිත කරනවා. මේ කුෂිකර්මාන්තයටත් මේක භාවිත කරලා අපිට ගොඩක් ඵලදායි ප්‍රයෝජන රාශියක් ලබා ගැනීමේ හැකියාව ලැබෙනවා. අනේ එතනදී අපිට හැකියාව ලැබෙනවා මේ කියනවා ලෝකයක් සමග යාවත්කාරීන වෙන්න. එදා පෙරදිග ධාන්‍යාගාරයේ ළමින් විරුදාවලි ලැබුව අපේ ශ්‍රී ලංකාව වගේ රට ජයග්‍රහණය කරා ගෙනියන්න. ඉතින් අපි මේ සියල්ලගෙම ලැබෙන ප්‍රයෝජන ගැන කතා කරොත් ඉහළ භෝග ඵලදායිතාවක් ලැබෙනවා. ඒ වගේම ආහාර වේල පහත වැටෙනවා. ස්වභාවික පරිසර පද්ධති කෙරෙහි ඇති කරන බලපෑම අඩු වෙනවා. ගංගා සහ භෝගත් ජලයේ රසායන නිතරම ගලා යාම අඩු වෙනවා. ඒ වගේම සේවක ආරක්ෂාව වැඩි වෙනවා. සේවා වියුක්තිය අඩු වෙනවා. අන්න එතනදී මේ කියන සියලුම ප්‍රයෝජනයන් ටික අපිට මේ නූතන තාක්ෂණය අපේ වගා බිම් වලට බද්ධ කරලා ලැබෙනවා. අන්න එතනදී ලෝකයේ දිනන්නට අපේ ගොවිබිම සූදානම් කිරීමේ මාවතේ නූතන තාක්ෂණය ජයග්‍රහණය කරනවා. ඉතින් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ ඔබේත් මගේත් මේ පරිශ්‍රමයේ යම් දිනක මල්පල ගැන්වේ නම් හෙට උපදින සමාජය වෙනුවෙන් යහපත්කමේ මාර්ගවල විකසිත වී සෝද දෙවි මේ විශ්ව පුරාවටම ඔබ සැමට තෙරුවන් සරණයි. ස්තුතියි.